Your A-levels master. මේ ප්ලේලිස්ට් එකෙන් කතා කරන්න යන්නේ 2020 ඉඳලා 2018 එනකල් ඕගනික් රචනා ප්‍රශ්න ටික. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔගාන මම දැන් බෝඩ් එකේ දාලා තියෙනවා අපිට මේ ප්‍රතිකාරක දීලා තියෙනවා මේ ප්‍රතිකාරක භාවිතා කරලා මෙන්න මේ R1 R2 R3 R4 R5 මේවට මේ ප්‍රතිකාරක යොදලා මේ අන්තිම ප්‍රතිඵලය ලබා ගන්න තමයි අපිට දැන් ඕනේ. මෙතන තියෙන්නේ මේ ත්‍රිත්ව බන්ධනය ඉවත් කරලා මෙතනට HBr එකක් ආකලනය වෙලා තමයි තියෙන්නේ. ඒ හින්දා අපිට මෙතනට ඉස්සරලම් මේ ත්‍රිත්ව බන්ධනය අපි දන්නවා H2PD බේරියම් සල්ෆේට් කුයිනෝලින් එකතු කරලා අපිට පුළුවන් මේක ද්විත්ව බන්ධනයක් බවට පත් කරන්න. එතකොට අපි මෙතනට දානවා H2PD barium sulfate quinoline දාලා අපිට මේක ද්විත්ව බන්ධනයක් කරන්න පුළුවන්. එතකොට එනවා CH3 C ද්විත්ව බන්ධන CH2 අපිට මේව සංයෝගය හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේ ද්විත්ව බන්ධනයට මේ Br ආකලනය කරන්න අපිට මෙතනට HBr යොදන්න පුළුවන්. එතකොට අපිට පහසුවෙන්ම මෙතනට යන්න පුළුවන්. මේ සංයෝග දෙක එකතු වෙන්න නම් මෙතන තියෙන හැලජනය සමග මෙතනින් ඉවත් වෙන්න පුළුවන් එකක් හැදෙන්න ඕනේ. HBr උනත් ඉවත් වෙන්න පුළුවන්. හැබැයි අපිට මෙතන ප්‍රතික්‍රියාවක් දීලා තියෙනවනේ. මේ ප්‍රතිකාරකයක් දාන්න. එතකොට අපි මෙතනට දාන්න ඕනේ සෝඩියම් ඒමයිඩය. මේ සෝඩියම් ඒමයිඩේ මේ NH2 කාණ්ඩය මෙතන H එකක් අරන් ඇමෝනියා විදිහට පිට වෙද්දී මෙතන හැදෙනවා CH3 CH CH3 C ත්‍රිත්ව බන්ධන C සෝඩියම්. මෙතන කොයි වෙලාවකවත් ඉරක් ගන්නෑ. හේතුව මෙයාලා සහසංයුජ බන්ධන නෙවෙයි, මෙයාලා හදන්නේ අයනික බන්ධන. ඒ හින්දා ධන සහ ඍණ ලකුණු විදිහට මෙතන ලියනවා. ඊට පස්සේ මේ සංයෝග දෙක එකතු වුණාම හැදෙනවා මේ සෝඩියම් එකයි Br එකයි වෙනම ඉවත් වෙලා යනවා. අපි ඒක සුළු ඒ කාණ්ඩය ලියන්නේ. අපි ලියන්නේ ඉවත් වෙලා ගියාට පස්සේ හැදෙන ප්‍රධාන ඵලය. අපි සුළු ඵලය ලියන්නේ. ඒකට එන්නේ C. මෙතන මේ Br එක ඉවත් වෙන ඉඳ මේ C තමයි සිට වෙන්නේ. ඒතකොට මෙතනට H එකයි මෙතනට CH3 CH3. ඊට පස්සේ අපිට දැන් මේ ප්‍රතික්‍රියා මෙතනට තමයි යන්න ඕනේ. අපි දැන් මෙතන මොකද්ද වෙනස්කම තියෙන්නේ? මෙතන මේ ත්‍රිත්ව බන්ධනය මෙතන නැහැ. මෙතන තියෙන්නේ OH කාණ්ඩය. එහෙනම් අපි ඉස්සල්ලා මෙතන ත්‍රිත්ව බන්ධනය ඉවත් කරගන්න ඕනේ. අපිට මේකට ක්‍රම දෙකක් තියෙනවා. අපිට ඕනේ නම් ආපහු පාරක් පුළුවන් H2PD barium sulfate quinoline ගහලා මෙතන ද්විත්ව බන්ධනයක් හදලා තනුක H2SO4 යොදලා මේ ප්‍රතික්‍රියාවට යන්න පුළුවන්. ඒක එක ක්‍රමයක්. අපිට තවත් ක්‍රමයක් විදිහට ගන්න පුළුවන් ඕනේ නම් තන්ට අපිට එකතු කරන්න පුළුවන් මේ HgSO4 එක ජලීය H2SO4. ඒක දැම්මොත් HgSO4 එක H2SO4 දැම්මම එතකොට මෙතන වෙන්නේ මේක කීටෝනයක් බවට පත් වෙනවා. CH3CH CH3 C ද්විත්ව බන්ධන O CH2 C CH3 H CH3. ඊට පස්සේ අපිට මේ O ඉවත් කරලා OH කාණ්ඩෙකුයි H එකකුයි කියන්නේ ජල අණුවක් ආකලනය කරගන්න ඕනේ. අපි දන්නවා මෙතන ජල අණුවක් ආකලනය කරගන්න හරිම සරලයි. සෝඩියම් බෝරෝහයිඩ්‍රේට් තමයි එකතු කරන්න ඕනේ. ඒත් එක්කම අපිට ඒකට එකතු ගන්න පුළුවන් CH3OH. උත්තර පත්‍රේ නම් මේ CH3OH එක ලියලා නැත්තම් මෙතන ලකුණු 3ක් අඩු කරන්න කියලා තියෙනවා. ඒ හින්දා අපි ඒකත් ලියනවා. අපිට නැත්තම් විකල්ප මාර්ගයක් විදිහට ගන්න පුළුවන් මෙතනින් ආපහු H2PD barium sulfate quinoline දාලා මේ වගේ
ද්විත්ව බන්ධනයක් හදාගෙන කාබන් කාබන් ද්විත්ව බන්ධනය හදාගෙන ඒ ද්විත්ව බන්ධනයට තනුක H2SO4 එකතු කරලා පහසුවෙන්ම මේ OH කාණ්ඩය දක්වා යන්නත් පුළුවන්. මේ මාර්ග දෙකටම අදාළ ලකුණු ලැබෙනවා. අපි දැන් කතා කරන්න යන්නේ 8A එකේ දෙවෙනි කොටස. ඒකේ කියනවා F සංයෝගය. අපි දැන් කලින් හදාගත්ත මේ F සංයෝගය ආම්ලික ඩයික්‍රෝමේට සමග ප්‍රතික්‍රියා කරවලා ඒ ලැබිච්ච ප්‍රතිඵලයට 2,4-DNP එකතු කරාම ලැබෙන සංයෝගයේ ව්‍යුහය අදින්න කියලා තමයි අපිට කියන්නේ. ඒ ව්‍යුහය G කියලා මෙයාලා අපිට කියනවා. දැන් අපි දන්නවා දැන් F සංයෝගය. මේ F සංයෝගය කියන්නේ ද්විතීක මධ්‍යසාරය. ද්විතීක මධ්‍යසාරයක් කියන්නේ මේ මධ්‍යසාරීය කොටසේ මේ කාබන්ගේ දෙපසින්ම කාබන් තියෙනවා. මේ කාබන් තුනක් සම්බන්ධ වෙලා තියෙනවා නම් මේක ත්‍රිතීක මධ්‍යසාරයක් වෙනවා. මේ කෙළවරේ කාබන් කෙනෙක්ට OH කාණ්ඩයක් සම්බන්ධ වෙලා නම් ඒක ප්‍රාථමික මධ්‍යසාරයක් වෙනවා. දැන් මේ ද්විතීක මධ්‍යසාරයකට ආම්ලික K2CrO7 එන්නතා ආම්ලික ඩයික්‍රෝමේට් එකතු කරාම මේ OH කාණ්ඩය ඉවත් වෙලා මේක කීටෝනයක් බවට පත් වෙනවා. එතකොට මේ ප්‍රතිඵලය වෙන්නේ CH3 CH CH3 CH ද්විත්ව බන්ධන O C ද්විත්ව බන්ධන O CH2 CH CH CH3 CH3 මේ ලැබිච්ච එකට මේ 2,4-DNP එකතු කරන්න ඕනේ. 2,4-DNP කිව්වහම මේ සංයෝගයේ මේ ව්‍යුහය අපි මතක තියාගන්න ඕනේ. මොකද මේ ව්‍යුහය අපිට ගොඩක් වැදගත් වෙනවා. අපිට ප්‍රශ්නෙකදී 2,4-DNP කිව්වහම අපි මේ ව්‍යුහය මතක තියාගත්තොත් තමයි අපිට එතනින් එහාට මේ ප්‍රතික්‍රියාවේ ඉදිරි පියවර වලට යන්න පුළුවන්. ඒ හින්දා අපි මේක මතක තියාගන්න ඕනේ. මේ 2,4-DNP වල වෙන්නේ මේකත් එක්ක එකතු වුණාම මේ කෙළවරේ තියෙන H2 මේ O එක්ක මේ ද්විත්ව බන්ධන O එක්ක එකතු වෙලා ජල අණුවක් ඉවත් වීම තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. එතකොට අපි මේ ප්‍රතික්‍රියාවේදී G ලිව්වොත් පටන් ගන්නවා මෙතන CH3 CH CH3 මෙතන C මේ මෙතන දැන් කාබන්ට බන්ධන දෙකයි තියෙන්නේ. තව බන්ධන දෙකක් හැදෙන්න ඕනේ. මේ ඔක්සිජන් ද්විත්ව බන්ධනය ගැලවිලා යනවා. මෙතන H දෙකත් එක්ක එතකොට මෙතනට ද්විත්ව බන්ධන N මේ N ට සම්බන්ධ වෙලා තියෙන එක ආපහු මෙහෙම යනවා. බෙන්සීන් කාණ්ඩයට සම්බන්ධ වෙලා තියෙන්නේ දෙවැනි ස්ථානයෙන් සහ හතරවෙනි ස්ථානයෙන්. ඊට පස්සේ මේ කාබන් මෙතන ඉඳන් ඉප කාබන් දාමේ දිගටම යනවා CH2 CH3 CH3 මෙතන මේක තමයි අන්තිම ව්‍යුහය වෙන්නේ. මේක තමයි මේ කියන G ව්‍යුහය. අපි දැන් ඉන්නේ 8B කොටසේ පළවෙනි ප්‍රශ්නේ. මෙතනදී අපිට තියෙනවා මේ බෙන්සීනය මෙන්න මේ සංයෝගය බවට පරිවර්තනය කරන්න. මේක අපි පියවර 4කට නොවැඩි සංඛ්‍යාවකින් සිදු කරන්න ඕනේ. එතකොට අපි මේක පරිවර්තනයට කලින් අපි දැනගෙන ඉන්න ඕනේ සක්‍රියකාරී කාණ්ඩ, වික්‍රියකාරී කාණ්ඩ, ඕතපරායොමුකාරී සහ මෙටායොමුකාරී කියන කාණ්ඩ ගැන. ඒ පිළිබඳ දැනුමක් නැත්නම් අපිට මේක වර්ධින්න පුළුවන්. එතකොට අපි මෙතනදී ඉස්සරලාම CL ආකලනය කරගන්නේ නැහැ. හේතුව CL වික්‍රියකාරී කාණ්ඩයක් වුණාට මේක මෙටායොමුකාරී නෙවෙයි. මෙයා ඕතපරායොමුකාරී. මෙතනදී මේ සංයෝග දෙක එකතු වෙලා තියෙන බෙන්සීනේට මෙටායොමුකාරී ආකාරයට. අපි ඒ හින්දා මුලින් එකතු කරගන්න ඕනේ මෙටායොමුකාරී කාණ්ඩයක්. අප හොඳටම දන්නවා මෙටායොමුකාරී කාණ්ඩ කාබන්ට බැඳිච්ච ද්විත්ව බන්ධන O එකක් තියෙන කාණ්ඩයක් තමයි ගොඩාක් වෙලාවට මෙටායොමුකාරී කාණ්ඩයක් විදිහට අපිට සිලබස් එකේ හම්බෙන්නේ. එතකොට
අපිට මුලින්ම මෙතනට එකතු කරගන්න පුළුවන් C තිත්ත බන්ධන Cl H එක නිර්ජලීය AlCl3. අපි යාන්ත්‍රණය යටතේදී මේවා කතා කරනවා. එතකොට දැන් මෙතන මේ Cl3 එකත් එක්ක මේ Cl ඉවත් වෙලා දැන් සම්බන්ධ කරගමු. C තිත්ත බන්ධන O H. ඊට පස්සේ අපිට දැන් පුළුවන් මේ Cl කාණ්ඩය සම්බන්ධ කරගන්න. එතකොට අපි කරන්නේ FeCl3 Cl2 ප්‍රතිකාරකයේ යොදලා අපිට පුළුවන් මේක මෙටා යොමුකාරී ආකාරයට හදාගන්න. මෙතන ඕතෝ ස්ථානය, මේක මෙතා ස්ථානය සහ මේක පැරා ස්ථානය. දැන් අපි මෙටා ස්ථානයට Cl සම්බන්ධ කරගන්න. ඊට පස්සේ හරිම සරලයි. අපිට මෙතනින් මේ පියවරට යන්න අපිට කරන්න තියෙන්නේ සෝඩියම් බෝරෝ හයිඩ්‍රයිඩ් එකතු කරන්න විතරයි. එතකොට මේ ඇල්ඩිහයිඩය ප්‍රාථමික මධ්‍යසාරයක් බවට පත් වෙනවා. අපිට එහෙම නැත්නම් තවත් විකල්ප පිළිතුරක් තියෙනවා. පළවෙනි පියවර විදිහට ලිතියම් ඇලුමිනියම් හයිඩ්‍රයිඩ් එකතු කරලා දෙවනුව අපිට ඒකට ආම්ලික ජලය එකතු කරන්න පුළුවන්. 8B2 මේකත් ඊටාම සරලයි. මේකෙදි මේ ප්‍රාථමික මධ්‍යසාරය මේ සංයෝගයේ වලටපත් කරන්න තමයි වෙන්නේ. මෙතනදී කාබන් සංඛ්‍යාව දෙගුණ වෙලා තියෙනවා. කාබන් වැඩි වෙනවා නම් ගොඩාක් වෙලාවට මැග්නීසියම් වියලීතර සමග වැඩි වෙනවා. එහෙම නැත්නම් ඇල්ඩෝ සංගන්නේ මගින් වැඩි වෙනවා. කාබන් සංඛ්‍යාව දෙගුණ වෙලා තියෙනවා නම් ගොඩාක් වෙලාවට ඇල්ඩෝල් සංගණනය මගින් තමයි කාබන් සංඛ්‍යාව වැඩි වෙලා තියෙන්නේ. මෙතනදි සිද්ධ වෙලා තියෙන්නේ ඒකයි. එතකොට අපි ඉස්සරලා මේ ප්‍රාථමික මධ්‍යසාරය ඇල්ඩිහයිඩයක් බවට පත් කරගන්න ඕනේ. අපි මේකට PCC යොදනවා. PCC යෙදුවහම CH3 C ද්විත්ව බන්ධන O H සෑදෙනවා. ඉන් පස්සේ තමයි අපි මේකට තනුක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් යොදන්නේ. මේ තනුක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මගින් තමයි ඇල්ඩෝ සංගණනය සිදු වෙන්නේ. මේකෙදී මේ කාබන් හයිඩ්‍රජන් වැඩි කාබන්ගෙන් H එකක් ඉවත් වෙනවා. එතකොට CH2C ද්විත්ව බන්ධන OH මේ එකසර යුගලක් ඇති වෙනවා. එතන කියන්නේ ඍණතාවයක් තමයි තියෙන්නේ. එතකොට මේ පළවෙනි සංයෝගයට මේ දෙවෙනි සංයෝගය එකතු වීමක් සමා මෙතනදී සිදු වෙන්නේ. එතකොට මේ පළවෙනි සංයෝගය අපි එහෙමම ලියා ගන්නවා CH3C මේ H එක අපි පල්ලෙහාට නවලා ලියා ගන්නවා H. ඊට පස්සේ මේ සංයෝගය මෙතන නම් ආපහු ලියනවා CH2C ද්විත්ව බන්ධන OH. අපිට දැන් මෙතන ද්විත්ව බන්ධිත O එකක් ලියන්න බෑ. මේ ඉවත් වෙච්ච H එක එකතු වෙලා මෙතනට OH කාණ්ඩයක් විදිහට සම්බන්ධ වෙනවා. අපිට දැන් ඕනේ මේ ද්විත්ව බන්ධන O ඉවත් කරලා මෙන්න මේ CH2OH කාණ්ඩය හදාගන්න. හරිම සරලයි. මෙතනට අපිට කරන්න තියෙන්නේ පළවෙනි පියවර විදිහට ලිතියම් ඇලුමිනියම් හයිඩ්‍රයිඩ් එකතු කරනවා. දෙවෙනි පියවර විදිහට ආම්ලික ජලය එකතු කරනවා. එතකොට මේ ප්‍රතික්‍රියාව සම්පූර්ණ වෙනවා. පියවර 3කින් අපි මේ ප්‍රතික්‍රියාව ලියලා තියෙනවා. 2022 A level chemistry organic 8 වෙනි ප්‍රශ්නේ අවසාන කොටස C කොටස. C කොටසේ අපිට කියන්නේ මේ සංයෝගයට සෝඩියම් ජලීය සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දැම්මම H කියන සංයෝගය එනවා. මොකක්ද මේ සංයෝගය කියන්නේ? ජලීය සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එකතු කරාම මෙතනදී මේක විඝටනය වෙනවා සෝඩියම් ඔක්සයිඩ් හා හයිඩ්‍රජන් විදියට. මේ O මත මයිනස් එනවා H ප්ලස් වෙනවා. එතකොට මේක සම්බන්ධ වෙන්නේ CH3 CH CH3
C දිත්ත බන්ධන O N A. මේ විදිහට තමා මේක සම්බන්ධ වෙන්නේ. එතකොට H කියන්නේ මෙන්න මේක. මේක ප්ලස් මේක මයිනස්.